ශ්‍රී ලාංකේය ආර්ථිකයේ හිදසක් සම්පූර්ණ කරමින් මහජන බැංකුව විසින් මේ සංවිධානය කරන ව්‍යවසායකත්ව උදානය 2025 දෙවනි දිනය වශයෙන් අපි මේ ඔබත් සමග සමීප වෙද්දී විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි තව හෝරා කිහිපයක් පමණයි ඔබට මෙම ව්‍යවසායකත්ව උදානය සමගින් සම්බන්ධ වීමට අවස්ථාව හිමිවන්නේ. ඉතින් ඔබ තවමත් ප්‍රමාද නෑ, හැකි ඉක්මනින් පැමිණෙන්න. මොකද ව්‍යවසායකයෙකු විදිහට ඉදිරියට යෑමට ඔබ බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් විතරක් නෙමෙයි, ඔබගේ ව්‍යාපාරය තව තවත් දියුණු කර ගැනීමට අවශ්‍ය නම් මේ තමයි කදිම තැන. ඒ නිසාම එකම අවස්ථාව දෙවරක් හිමි නොවේවි. ඔබ තවත් ප්‍රමාද වෙනවා නම් ඔබට සමහර විට ඔබගේ ව්‍යාපාරය ඉදිරියට ගෙන යාමට තිබෙන අවස්ථාව නැති වේවි. ඊයේ දවසේ වගේම අද දවසෙත් විශාල ජන සංඛ්‍යාවක් අපිත් සමග එකතු වුණා. ඉතින් මේ හැමදේම ඔබට සමීප කරන්නේ හැමදාමත් මහජනතාවගේ හිතසුව පිණිස හැම දෙයක්ම සිදු කරන මහජන බැංකුවේ විසින් බව අපි ආදරයෙන් සිහිපත් කළ යුතුයි. ඉතින් අද දවසේ මේ ව්‍යවසායකත්ව උදානය 2025 අවසාන දිනය වශයෙන් අපි සඳහන් කරනවා මේ වගේ හරවත් වූ කාලීන වූ තවත් හරවත් වැඩසටහන් රැසක් සමගින් අපි ඔබත් සමග හමු වෙනකන් අදට සමුගන්නවා මේ ව්‍යවසායකත්ව උදානය 2025.